හලෝ යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා කිසිම බිස්නස් චැනල් එකට. අපි අද දැන් හඳුන්වන වෙබ්සයිට් එක Windows operating system download කරන එක. ඕගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන OS download box.com එකට ඔයගොල්ලෝ ඔයාලට දෙනවා මෙන්න මේ වගේ පේජ් එක. ෆෝන් එකෙන් ඕන මේ QR එක ස්කෑන් කරන්න. අපි ටක් ගාලා ඔයගොල්ලන්ට කියලා ඊට පස්සේ ගියාට පස්සේ ඉතින් කන්ටිනියු ඔබන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඩවුන්ලෝඩ් ඇප්. ඉතින් ඔයාලට මීඩියා ෆයර් මේ වගේ එකක් එනවා. ඇවිල්ලා ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට මේ වගේ එකක් එනවා. එතන ඉතින් ඔයාලට ටෙම්පරරි ඇප් එකක් එන්නේ. ඒකෙදි ඔයාලට ආයෙ ඇතුළෙන් ඩවුන්ලෝඩ් කරන්න එකක් නැහැ. උදාහරණයකට එතනින් ඩවුන්ලෝඩ් කරන එක නෑ. නෑ දාන්න නෑ ඔහොම. ඊට පස්සේ ඔන්න අපි මෙතනින් ගන්න පුළුවන්. අපි ඉතින් මෙතනින් වෙබ්සයිට් not okay how to download it. ඔයාලට ප්‍රශ්නයක් ඕන නම් මෙන්න මෙහෙම දාලා how to download ISO files කියලා දාලා මැසේජස් අපිට එවන්න. එතකොට අපිට ඊමේල් එක අපි ඊට පස්සේ මෙතනින් අයින් වෙලා දැන් back home කියන එක ඔබලා ලෝඩ් වුණාට පස්සේ ඊට පස්සේ about කියන එක මම ගිහිල්ලා දැන් about එකේ තියෙන අපි ගැන විස්තර කියන මැනේජ්මන්ට් එක ඒ කියන්නේ අයිතිකාරය මම කිෂන් පැසර. ඊට පස්සේ මේක අප්ඩේට්ස් ඊළඟට එන අප්ඩේට්ස් තියෙනවා. ඊට පස්සේ මිනිමම් රික්වයර්මන්ට්ස් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට OS එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් උපරිම අඩු ප්‍රමාණය. ඊට පස්සේ Windows 7 මේ ඩවුන්ලෝඩ් කරද්දී boot setup guide එක හැමතැනම තියෙනවා. මෙතනදී ඔයගොල්ලන්ට කියලා දෙනවා ඉතින් ඩවුන්ලෝඩ් කරන විදිය වීඩියෝ දාලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරිද? ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඌ නැති වැඩ නම් කරන්නේ නෑ හරිද? මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. එතනින් Windows 7 පැය දෙකක් යනවා. Windows 7 ඒක විතරයි මේක බලන්න ඩවුන්ලෝඩ් now ඔබට පස්සේ මේ ලෝඩ් වෙලා මේ පහළට යන එක වෙබ්සයිට් එක. ඊට පස්සේ මම ඊට පස්සේ ඔයාලට OS එක ඩවුන්ලෝඩ් වෙනවා ඔටෝම. මම තමයි OS එක ඩවුන්ලෝඩ් කරන්නේ. එහෙනම්.